Hello guys, මේක තමයි අලුත්ම වීඩියෝ ටියුටෝරියල් සීරීස් එක මම awesome tutes YouTube channel එකෙන් start කරන මේ සීරීස් එකේදී මම කතා කරන්නේ React Native කියන framework එක ගැන. මම මේ වීඩියෝ සීරීස් එක කරන්නේ සිංහලෙන්. හරි. එතකොට React Native ගැන මම මෙහෙම කිව්වොත් අපි හිතමු ඔයාලට අවශ්‍යයි mobile application එකක් develop කරන්න. mobile application එකක් ගත්තොත් ඒක Android application එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් iOS application එකක් වෙන්න පුළුවන්. අපිට Android සහ iOS platform දෙකටම applications හදන්න පුළුවන්. අපි දැන් හිතුවොත් අපිට platform දෙකටම application හදන්න ඕනොත් අපිට Android වලට වෙනම එකක් iOS වලට වෙනම එකක් හදන්න වෙනවා. එතෙන්දී අපි Android වලින් application හදනවා නම් අපිට Java හරි Kotlin හරි languages දෙකකින් එකකට යන්න වෙනවා. අපි iOS වලින් application හදනවා නම් අපිට Swift හරි Objective-C හරි languages දෙකකින් එකට යන්න වෙනවා. එතකොට ඇත්තටම ගත්තොත් අපිට වෙන වෙනම framework දෙකක් ඉගෙන ගන්න වෙනවා applications හදන්න ගියොත් ඒ OS දෙකටම. අන්න ඒකට solution එකක් විදියට හඳුන්වලා දීලා තියෙනවා cross platform frameworks. cross platform frameworks ගත්තොත් අපිට පුළුවන් එකම application එක iOS සහ Android කියන OS දෙකටම වැඩ කරන විදියට develop කරන්න. අන්න ඒ විදිහේ cross platform එකක් තමයි මෙන්න මේ React Native කියලා කියන්නේ. එතකොට React Native ගැන කතා කරොත් මම මුලින්ම කතා කරන්න මේ React කියන එක ගැන. React කියන්නේ framework එකක්. මේ React කියන framework එකෙන් අපි හදන්නේ web application. web application තමයි මේ React කියන framework එකෙන් අපි develop කරන්නේ. එතකොට එතනදී මේ React කියන framework එක අපිට introduce කරලා දුන්නේ Facebook කියන company එකකින්. එහෙම නැත්නම් අපි කියනවා Meta කියන company එකකින් තමයි React කියන framework එක introduce කරන්නේ. මේක 2013 දී තමයි introduce කරන්නේ. එතකොට React වලින් ඇත්තටම ගොඩ develop කරන්නේ web application. එතකොට web application develop කරනකොට ඒ විදිහට web application develop කරන්න පුරුදු වෙලා ඉන්න developers ලට අවශ්‍ය වෙනවා mobile applications develop කරන්න එයාලගේ website වලට අදාළව. ඒ කියන්නේ එයාලා develop කරන website වලටම mobile application එකකුත් develop කරන්න ඕන වෙනවා. අන්න එතනදී React වල භාවිත වෙන fundamental concepts වලින්ම හැදුන අලුත් framework එක තමයි මෙන්න මේ React Native කියන්නේ. එතකොට React වලින් web application හදනවා වගේම React Native වලින් අපිට පුළුවන් හදන්න mobile applications. එතකොට මේ දෙකේම ඇත්තටම code format එක එකයි. හැබැයි වෙනස ගත්තොත් React වලින් අපි හදන්නේ web application, React Native වලින් හදන්නේ mobile application. එතකොට මුලින්ම React කියන framework එක. එතකොට React වලින් web application හදන්න පුරුදු වෙලා ඉන්න developers ලට ඉතාමත් ඉක්මනින්ම React Native පුරුදු වෙලා ඒ හරහා mobile application හදන්න පුළුවන් වුණා. ඒක තමයි ඇත්තටම මේකේ වාසිය උනේ. හරි. එතකොට React Native ගැන කතා කරොත් මේක React සහ React Native දෙකම ඇත්තටම ගත්තොත් JavaScript base වෙච්ච frameworks දෙකක්. ඇත්තටම ගත්තොත් libraries දෙකක්. එතකොට JavaScript තමයි අපි use කරන්නේ සාමාන්‍යයෙන් React Native application develop කරන්න, mobile application develop කරන්න. මීට අමතරව අපිට use කරන්න පුළුවන් TypeScript කියලා language එකක් තියෙනවා. ඇත්තටම ගත්තොත් TypeScript කියන්නේ Microsoft ලා introduce කරපු language එකක් සහ JavaScript වලට වඩා ටිකක් advanced language එකක්. ඒ වගේම හොඳ structure එකක් අපිට maintain කරන්න පුළුවන් TypeScript use කරාම JavaScript වලට වඩා. හැබැයි අවසානයේ TypeScript convert වෙනවා JavaScript වලට. ඒ නිසා ඇත්තටම ගත්තොත් base එක ගත්තොත් JavaScript තමයි මේ framework දෙකේම use වෙන්නේ. එතකොට මම නැවත කිව්වොත් සරලවම React Native අපිට use කරන්න පුළුවන් mobile applications develop කරන්න. ඒ විදිහට අපිට ගත්තොත් එකම application එක Android සහ iOS කියන OS දෙකටම compatible වෙන විදිහට අපිට mobile application develop කරන්න පුළුවන්. ඒකට හේතුව තමයි React Native කියන්නේ cross platform framework එකක්. එතකොට මේ React Native කියන framework එක ඇත්තටම introduce කරේ 2015 අවුරුද්දේදී. React introduce කළ අවුරුදු දෙකකට පස්සේ තමයි React Native introduce කරේ. හරි. එතකොට අපි මේ series එකකින් ඉගෙන ගන්නවා කොහොමද React Native use කරලා mobile application එකක් develop කරන්නේ කියලා. මම මුලදී කියා දෙනවා React Native වල තියෙන fundamental concepts ටික. ඒක React වලටත් ඒ විදිහට තමයි use කරන්නේ. ඊට පස්සේ අපි බලමු කොහොමද React Native වලින් mobile application develop කරන්න පටන් ගන්න කියලා.
මේ දෙකේ තව පොඩි වෙනසක් ගත්තොත් මේ දෙකේ භාවිත වෙන UI components සමහර වෙලාවට වෙනස් වෙන්න පුළුවන්. මොකද React Native use කරන්නේ mobile application develop කරන්න, React use කරන්නේ web application. එහෙම නැත්නම් browser එක through run වෙන application develop කරන්න. එතනදී මේ type දෙකේ UI components වල පොඩි වෙනස්කම් තියෙන්න පුළුවන්. හරි. එතකොට අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද React Native වලින් application develop කරන්න පුළුවන් වෙන විදිහේ environment එකක් හදාගන්නේ කියලා.